Welcome to my channel. අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ අඩුවට ජපන් බයික් එකක් හොයන ඔයාලට සුපිරි Honda XLR 125 bike එක තමයි අද ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ බයික් එක GZ number register කරපු Honda XLR 125 bike එක. මේ බයික් එකේ කන්ඩිෂන් ගැන කතා කරොත් ටොප් කන්ඩිෂන් තියෙන බයික් එකක්. ඒ වගේම එන්ජින් රනින් සුපිරිම තත්ත්වයේ තියෙන බයික් එකක්. ඒ වගේම කිසිම වැඩක් කරන්න නෑ මේකේ, අරගෙන පදින්න විතරයි තියෙන්නේ. ඒ වගේම මේ බයිසිකලේ ඩොකියුමන්ට්ස් ඔක්කොම ක්ලියර්. මේ ෆොටෝ වල තියෙන විදිහටම බයිසිකලේ සුපිරිම කන්ඩිෂන් තත්ත්වයේ තියෙන බයිසිකලයක්. ඔයාලට මේ ෆොටෝ දැක්කම තේරෙනවා ඇති ඒක. මේ බයික් එක තියෙන්නේ ගම්පහ. මේ බයිසිකලේ මිල විදිහට සඳහන් කරන්නේ 6,55,000ක්. මේ බයික් එක ගැන තවත් වැඩි විස්තර දැනගන්න ඕන නම් හිමිකරුගේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඔයත් වාහනවලට ආදරය කරන කෙනෙක් නම් චැනල් එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. මේ වගේ සුපිරි වණ්ඩියකින් නැවත හමු වෙමු.